දැන් ඉන්නේ කිතුල්ගල. අපි මාළඹේ ඉඳන් ඇවිල්ලා ඊට පස්සේ කරවනැල්ලෙන් හරවලා දැන් කිතුල්ගලට ආවා උදේට කෑම ගන්න. ඉතින් දැන් වෙලාව 9:30ට වගේ 9:30ට විතර වගේ ඇති. ඉතින් අද මාත් එක්ක ඉන්නවා කට්ටා කරටල කොබත් දිනවා අභිෂේක් තුනක් තියෙනවා පරිප්පු තියෙනවා පොල්පාට මේ සම්බෝලයක් තියෙනවා කොච්චි සම්බෝල කට්ටට තෝසෙ දෙකයි දෙකක් මදි වැඩි මචං තුන පොඩ ඇඟ හැදින් අට දින ඉදියාප කිය මට කියන්නේ අද කියන්න අපි දැන් ඉන්නේ කිතුල්ගල කිව්වා අපි දැන් ඉන්නේ කිතුල්ගල අපි ආවා මචං අන්න හෙළ බොජුන් එකට තෝසෙ දෙකක් ගත්තා කා ගන්න බැරුණා එකක් කාලා දුන්නා කට අපිට පොඩි අකරතැබ්බයක් උඩ එන ගම ඉතින් ගැට ගන්න යන්නේ අපි දිගටම හැටන් වලින් ඇවිල්ලා දික්කොයෙන් අගරපතාන පාරේ ටික දුරක් එද්දි අපිට හම්බුණා ලස්සන ප්ලේස් එකක්. එතන ලස්සන view එකක් තියෙනවා. අර ඈතින් පේන්නේ සිරිපාද කන්ද. ඒක දෙපැත්තෙම තියෙන්නේ තනිකර තේවතු.
Ja. දැන් වෙලාව 3:00ට විතර ඇති. දැන් තමයි අපි හරියටම හරිත කන්දේ ලොකේෂන් එකට ආවේ. ඉතින් මෙතන අපිත් එක්ක තව එක ටෙන්ට් එකක් අතරින් තියෙනවා. ඊට පස්සේ උඩ තව කට්ටියක් ඉන්නවා. එයා කැම්ප් කරනවත් දන්නේ නැහැ. view එක පේන්නේ මෙන්න මේ විදිහට. ඉතින් අපි ඇවිල්ලා ටෙන්ට් ඔක්කොම සෙටප් කරලා අපි දෙන්න කට්ටයි මමයි දෙය යනවා දර ටිකක් හොයාගන්න. පොඩ්ඩක් බලන්න ඕන මේ දෙපැත්තේ කොහෙද තියෙන්නේ කියලා. ඒකට වතුර නම් මෙතන පහලින් මේ ගන්න පුළුවන් කියලා කිව්වා. පොඩ්ඩක් ඒකත් බලන්න ඕනේ ගිහින්. දරනම් දර උණ්ඩ මේ මුගලත් තියලා ගිහිල්ලා. ඕනේ. තියා ලොකු කොට තමයි තියෙන්න ඕනේ බං. ඒක තිබ්බනම් ලේසි මේ පත්තු කරගන්න. ඕක මම ගන්නවා. දැන් අපි try කරන්නේ ගිනි මැලක් ගහගන්න. මේ දරණම් මේ පැත්තේ හොයාගන්න අමාරුයි. තිබ්බ ටිකක් හොයාගෙන ගල් ටිකක් හොයාගෙන ලෑස්ති වුණා මේ ගිනි මැලක් සෙට් කරගන්න. ඒ වගේම මේ කට්ටඩ කැමරා අරගෙන ආවා. අර ගොයින් කල. අරේ
මොකක්ද කියන්නේ? ඊට පස්සේ මෝ කියනවා උඹ පෙන්නලා කියන උඹට වැඩක් නැහැ නේ උඹට එකක් ඉන්නවනේ කියලා. ඔව් මං අර කෑල්ල නෙමෙයි මටත් එකක් ඉන්නවා කියලා. අපි දැන් පත්තු කරන්න තුමු. ඉතින් අපි හදන්නේ රෑ කෑම හදන්න යන්නේ. එතන තාච්චිය තියෙනවා. සොසේජ් පොට්ටක් තියෙනවා. අවුන්නේ. මොනවද හදන්නේ? මැගී මැගි නෙවෙයි කොත්තුමීනේ. ඉතින් අපි මේකට මෙහෙම රත් වෙන්න දෙමු ටික වෙලාවක්. ඉතින් අපි රෑ කෑම හදලා ඉවරයි. අපිට තියෙනවා කොත්තුමේ සොසේජස්. ඉතින් පාන් පොඩ්ඩක් රත් කරලා ගන්නවා. මේක තමයි අපි රෑ කෑම. කටට මොකද දෙන්නේ? කන්න බලාගෙන ඉන්නේ. morning kata. Morning. good morning. morning. දැන් වෙලාව 6ට විතර ඇති. නර පැත්තෙන් තමයි ඊට පායන්නේ. එතන තව සෙට් එකක් ආවා ඊයේ රෑ සෙට් දෙකක් විතර ආවා. අපි මුලින්ම එද්දී සාමාන්‍ය කැම්ප් ටෙන්ට් දෙකයි තිබ්බේ අපේ එකත් එක්ක. ඊට පස්සේ රෑ වෙලා තව සෙට් දෙකක් විතර ආවා. දැන් ඔක්කොම ඉන්න 4ක්. ඊට පස්සේ එහා පැත්තේ කන්දේ මුදුනේ. ඔයාලට පේනවද දන්නේ නැහැ. මේ කෙලින්ම මෙන්න මෙතන. එතන තව එක සෙට් එකක් ඉන්නවා. එතන උඩ තව කට්ටියක් ඉන්නවා. ඔයාලට කියන්න විශේෂයෙන් කියන්න ඕන දෙයක් තියෙනවා. මෙතෙන්ට එනවා නම් රුපියල් 150ක වගේ ටිකට් එකක් ගන්න ඕන. ඒක අපි එදිනක ඔෆිස් එකට ගියා. ඔෆිස් එකේ කවුරුත් ඉරියේ නැහැ. ඒකට ඊයේ රෑ කීයට වගේද ආයේ? 10 මාර්ග විතරයි. 10 මාර්ග විතර. 10:00ට විතර ආවා දෙන්නේ ට්‍රැක්ටර් එකකින් ඇවිල්ලා ඉතින් 150ක ටිකට් එකක් අරගන්න කිව්වා. ටිකට් එකක් ඉතින් ඔෆිස් එකෙන් ටිකට් එකක් අරන් එනවා නම් තමයි හොඳ. නැත්නම් ඉතින් රැට ඇහිලා වාද දෙනවා. අපි හරිත කන්දේ මාව නගින ගමන් ඉන්නේ. මෙතෙන්ට අපේ කැම්ප් සයිට් එක හොඳට පේනවා. බලන්න පුළුවන්. මේ හරිය තමයි අපේ කැම්ප් සයිට් එක තියෙන්නේ. අපි ආව පාර මේ පැත්තෙන් තමයි තියෙන්නේ. ඊටසේ කන්දෙන් නගිනවා නම් මේ පාර දිගේ ඇවිල්ලා මෙතෙන් පීක් එකට යන්න පුළුවන්.
කොහමරි හරිත කන්ද මුදුනට ආවා. මෙතෙන්ට මාර view එකක් තියෙනවා. කොනක ඉඳන් බලදැයි මෙතන ශ්‍රීපාද කන්ද. පාඩ පේන ගස් වේලක තමයි අපේ කැම්ප් සයිට් එක තියෙන්නේ. පොඩියට මෙතෙන්ට පේන අපේ ටෙන්ට් එකයි බයික් දෙකයි තියෙනවා. ඉතින් ඊයේ ඇවිල්ලා මොකක්ද කියන්නේ? දැන් මධ්‍යහන 12:00යි. ඉතින් අපි දැන් ලෑස්ති වෙන්නේ ආපහු මේ කදුරු භූමිය ඔක්කොම අස් කරලා ගෙදර යන්න කියලා. ඉතින් මේ අපි කැම්ප් කරපු තැන අපිට පුළුවන් ආකාරයෙන් අපි අස් කරා. දැන් ඉතින් හරිත කන්දට සමුදීලා යන්න තමයි ලෑස්ති වෙන්නේ.